හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා ටීච් බයි රවින්දු YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලගේ logo එකත් මේ විදියට ෆෝන් එක පාවිච්චි කරලා ලේසියෙන්ම ඩිසයින් කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ ෆෝන් එකට මෙන්න මේ Pixel Lab කියන app එක install කරගෙන ඉන්න ඕන. ඔයාලා මේ app එක install කරගෙන ඉවර වෙලා open කරාට පස්සේ මේ විදිහේ interface එකක් තමයි ඔයාලට එන්නේ. ඔයාලා ඉස්සෙල්ලාම මෙන්න මෙතන තියෙන මේ delete button එක උඩ touch කරලා මෙන්න මේ new text කියන එක අයින් කරගෙන ඉන්න ඕන. ඔයාලා ඉස්සෙල්ලාම මෙන්න මෙතන තියෙන මේ කොටු දෙක උඩ touch කරලා මෙන්න මේ image size කියන එකට යන්න. ඊට පස්සේ මේ custom කියන එකට ගිහිල්ලා මෙතන YouTube thumbnail කියන එක තෝරන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන OK කියන එක උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ color කියන එකට ගිහිල්ලා එතනින් සුදු පාට තෝරලා මෙන්න මේ හරි ලකුණු උඩ touch කරන්න. ඔයාලා ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ මැද තියෙන කොටු උඩ touch කරලා මෙන්න මෙතන තියෙන shapes කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ කොටු උඩ touch කරලා මෙන්න මේ round උඩ touch කරලා ඊට පස්සේ මේක ටිකක් යටට යන්න. යටට ගිහිල්ලා මෙන්න මේ ස්ටොක් කලර් කියන එක කළු පාට දෙන්න. ඊට පස්සේ මේ ස්ටොක් විඩ්ත් කියන එක 18 වෙනකන් වැඩි කරගන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ රවුම සයිස් එක මේ විදිහට වැඩි කරගන්න. ඊට පස්සේ මේ යට තීරුවේ ටිකක් එහාට යනකොට relative position කියලා හම්බෙයි. ඔයාලා මේ උඩ ටච් කරලා මේ මැද තියෙන icon දෙක උඩම ටච් කරන්න. ඊට පස්සේ අපේ රවුම මේ විදිහට මේ screen එකේ මැදට එන. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මේ screen එකේ වෙන තැනක ටච් කරලා මෙන්න මේ arrow කියන එකට යන්න. ඊට පස්සේ මේ විදිහට arrow එකක් එයි. ඔයාලා ඒකේ මේ begin arrow කියන එකේ මෙන්න මේ සලකුණු උඩ ටච් කරනවා. ඊට පස්සේ ටිකක් යටට යද්දි මේ end arrow කියන එකක් එයි. ඒකෙත් මේ සලකුණු උඩ ටච් කරනවා. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ ඒක මේ විදිහට මෙතෙන්ට ඇඩ් වෙවි. ඔයාලා ඒකේ ආයිමත් edit වලට ගිහිල්ලා ටිකක් යටට යනකොට ඔයාලට හම් වේවි මෙන්න මේ විදිහට stop width කියලා එකක් ආයිමත්. ඔයාලා ඒක 10 කරගන්න. ඊට පස්සේ තා ටිකක් යනකොට stop color කියලා එකක් හම්බෙයි. ඒකෙත් කළු පාට දී ගන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ මේක මේ විදිහට පොඩ්ඩක් මේ විදිහට කරගාවලා මේකේ size එක මේ විදිහට වැඩි කරගන්න. මේකේ size එක වැඩි කරගෙන මෙන්න මෙතනින් මේ විදිහට තියාගන්න. ඔයාලා ඊට පස්සේ මේකෙත් මේ යට තීරුවේ පොඩ්ඩක් එහාට ගිහිල්ලා මේ relative positions වලට ගිහිල්ලා මෙන්න මේ මැද තියෙන icon දෙක උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා ආයෙත් මේ ස්ක්‍රීන් එකේ වෙන තැනක ටච් කරලා මෙන්න මේ shapes වලට යන්න. ඊට පස්සේ මෙන්න මේ කොටු උඩ ටච් කරලා මෙන්න මේ රවුම තෝරන්න. ඊට පස්සේ ආයෙත් මේක යටටම ගිහිල්ලා මේ stroke color කියන එක කළු පාට දෙන්න. ඊට පස්සේ මේක මේ තියෙන stroke width කියන එක 15 වෙනකන් වැඩි කරගන්න. ඊට පස්සේ මේ හරි ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මේකේ size එකත් මේ විදිහට වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ කොටු උඩ ටච් කරලා මේ ටික ඔක්කොම ලොක් කරගන්න. එතකොට මේවා එහා මෙහා යන්නේ නැහැ. හොඳයි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ A අකුර උඩ ටච් කරලා මෙන්න මේ ප්ලස් මාත්‍රකත් එක්ක ටෙක්ස්ට් කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට new text කියලා එකක් එයි. ඊට පස්සේ ඔයාලා මේකේ edit වලට ගිහිල්ලා මෙතෙන්ට ඔයාලගේ නමක් එහෙම නැත්නම් ඔයාලගේ channel එකක නමක් වගේ type කරගන්න. දැන් මම මෙතෙන්ට මගේ channel එකේ නම දෙනවා. ඊට පස්සේ ඔයාලා මේ OK කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඒක පොඩ්ඩක් මේ මැද හරියට ගෙනල්ලා ඔයාලා මේක ටිකක් එහාට ගිහිල්ලා මෙන්න මේ color කියන එකට යන්න. ඊට පස්සේ එතනින් මෙන්න මේ කළු පාට තෝරන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ ආයිමත් මේක එහාට යද්දි ඔයාලට හම්බ වෙවි font කියලා එකක්. ඔයාලා මෙන්න මේක උඩ ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට ගොඩාක් fonts ඔයාලට එවි. ඔයාලා එකෙන් කැමති font එකක් උඩ ටච් කරලා මේ OK කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා තා ටිකක් එහාටදී මේ curve කියලා එකක් හම්බෙයි. ඔයාලා මේක උඩ ටච් කරලා ඉවර වෙලා මේක පොඩ්ඩක් මේ විදිහට ඉස්සරහට මේ විදිහට අදින්න. මේක ගානට මේ රවුම ඇතුළට නැවිලෙන ගානට මේ විදිහට මේක අදින්න. ඊට පස්සේ මේක මේ විදිහට හරි ගානට ආවට පස්සේ මෙන්න මේ හරි ලකුණු ටච් කරා.
ඊට පස්සේ ඔයාලා මේ ස්ක්‍රීන් එකේ වෙන තැනක ටච් කරලා මෙන්න මේ ප්ලස් මාක් එකත් එක්ක ටෙක්ස්ට් කියන එක ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට new text කියලා එකක් එවි. ඊට පස්සේ මේක edit වලට ගිහිල්ලා මෙතනින් official කියලා type කරගන්න. ඊට පස්සේ මේ okay කියන එක දෙන්න. ඊට පස්සේ මේක ටිකක් ඉස්සරහට යද්දි ඔයාලට හම්බෙයි color කියලා එකක්. ඔයාලා මේකට ගිහලා මෙන්න මේ කළු පාට දෙන්න. දීලා හරි ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ ආයෙ ඉස්සරහට යද්දි ඔයාලට මේ font කියලා එකක් එයි. ඔයාලා ඒකෙන් මේ කැමති font එකක් දීලා මෙන්න මේ okay කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මේකේ curve කියන එකට ගිහිල්ලා මේක මේ විදිහට පිටිපස්සට අදින්න. එතකොට මේ තෙන්ට හරියන විදිහට මේක මේ විදිහට නැවේවි. මේක හරි ගන්නට ආවට පස්සේ ඔයාලා මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඊට පස්සේ ඔයාලා ආයිමත් මෙන්න මේ කොට උඩ ටච් කරලා මේ දෙකත් ලොක් කරගන්න. එතකොට මේ දෙකත් එහාට මෙහාට යන එකක් නැහැ. ඊළඟට ඔයාලා මෙන්න මෙතන තියෙන මේ මැද කොට උඩ ටච් කරලා මේ import කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්තපු හරි නැත්නම් ඔයාලගේ channel එක logo එකක් හරි උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ ඒක මෙන්න මෙතනට මේ විදිහට ඇඩ් වෙයි. ඔයාලා ඊට පස්සේ මේකේ size එක මේ විදිහට පොඩ්ඩක් අඩු කරගෙන මෙන්න මේ මැද තියෙන මේ පොඩි රවුම් ඇතුළට ඒක ඇතුළට හරියට තියන්න පුළුවන් ගන්නට හදාගන්න. ඒ ගන්නට ආවට පස්සේ ඔයාලා මේ ස්ක්‍රීන් එක වෙන තැනක ටච් කරන්න. ඒ වගේම තමයි මම මේ දැන් ගත්ත PNG image එක මම පල්ලෙහා description එකේ PNG images and background කියන link එකෙන් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ link එක උඩ ටච් කරලා මේක ඔයාලගේ phone එකට download කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ කොට උඩ ටච් කරලා මේකත් lock කරගෙන මෙන්න මේ icon එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ කොටු ටිකක් ඒවි. ඔයාලා ඊට පස්සේ ඒ ඔක්කොටම හරිය දාගෙන යන්න මේ ටික එක දාගෙන යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ icon එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මේ එන එකට okay දෙන්න. ඊට පස්සේ අපි දැන් කලින් වෙන් වෙන්ව තිබ්බ ටික ඔක්කොම එක image එකක් වගේ හැදුණා. ඔයාලා ඊළඟට මෙන්න මේ යට තීරුවේ ටිකක් ඉස්සරහට යද්දී ඔයාලට හම්බ වෙවි erase color කියලා එකක්. ඔයාලා මෙන්න මේක ටච් කරලා මෙන්න මේ enable කියන එක on කරගන්න. ඊට පස්සේ මෙන්න මේ tolerance කියන එක ඔයාලා 70ට දාලා මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඊට පස්සේ ඔයාලා ආයිමත් මේ ස්ක්‍රීන් එකේ වෙන තැනක ටච් කරලා මෙන්න මේ කොටු දෙක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට ඒ වෙන විදිහට transparent කියලා එකක්. ඔයාලා මෙන්න මේක උඩ ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට වටේ මේ අපේ background එක මේ විදිහට සුදු පාට වෙලා යාවි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ෆයිල් එකක් වගේ ලකුණු ටච් කරලා මෙන්න මේ save as image කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ custom කියන එකට ගිහිල්ලා එතනින් ultra දෙන්න. ඊට පස්සේ මෙන්න මේ save to gallery කියන එකට ටච් කරන්න. ඊට පස්සේ ටික වෙලාවක් ඇදී මේක ඔයාලා gallery එකට save වෙවි. ඔයාලා ආයිමත් අලුතින් pixel lab එක open කරගෙන මෙන්න මේ delete button එකට ටච් කරලා මෙන්න මේ new text කියන එක delete කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ කොටු දෙක උඩ ටච් කරලා image size කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ custom කියන එකට ටච් කරලා scale කියන එක තෝරන්න. ඊට පස්සේ okay කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ තීරුවේ ටිකක් ඉස්සරහට යද්දී ඔයාලට හම්බෙයි from gallery කියලා එකක්. ඔයාලා මෙන්න මේක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ කළු පාට background එක උඩ ටච් කරන්න. ඒ වගේම මෙන්න මේ කළු පාට background එකයි මෙන්න මේ රත්තරන් පාට background එකයි දෙකම මම පල්ලෙහා description එකේ PNG images and backgrounds කියන link එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා මේ background එකයි මේ background එකයි දෙකම download කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හරිය ලකුණු ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ කොට උඩ ටච් කරලා import කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා අපි අර කලින් හදාගත්තපු pixel lab එක පාවිච්චි කරලා හදාගත්තපු logo එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ හරිය ලකුණ දෙන්න. ඊට පස්සේ ඒක මේ විදිහට මෙතෙන්ට add වෙවි. ඊට පස්සේ ඔයාලා ඒකේ size එක මේ විදිහට වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ යට තීරුවේ ටිකක් ඉස්සරහට යන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට texture කියලා හම්බෙයි. ඔයාලා මේක උඩ ටච් කරා. ඊට පස්සේ මෙන්න මෙතන ටච් කරා. ඊට පස්සේ ඔයාලා
අපි කලින් ඩවුන්ලෝඩ් කරගත්තු මෙන්න මේ රත්තරන් පාට බෑග්ග්‍රවුන්ඩ් එකට ටච් කරා. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඊට පස්සේ ඒක මේ විදිහට අපේ ඉමේජ් එක රෙඩ් වෙනවා. ඊට පස්සේ මේ හරි ලකුණට ටච් කරා. ඊට පස්සේ ඔයාලා තව ටිකක් මේක ඉස්සරහට එද්දී ඔයාලට ස්ටොක් කියලා එකක් හම්බ වෙනවා. ඔයාලා මේකට ටච් කරා. ඊට පස්සේ මෙන්න මේ enable කියන එකට ටච් කරා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ කළු පාට තෝරන්න. ඊට පස්සේ මේක ටිකක් යට යද්දී ඔයාලට ස්ටොක් විඩ්ස් කියලා එකක් හම්බ වෙනවා. ඔයාලා මෙන්න මේක එක වෙනකන් අඩු කරගන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණට ටච් කරා. ඊට පස්සේ ඔයාලා මේ වීඩියෝ තව ටිකක් ඉස්සරහට යද්දී ඔයාලට හම්බ වෙයි ෂැඩෝ කියලා. ඔයාලා මේකට ටච් කරා. ඊට පස්සේ ආයෙත් මෙන්න මේ enable කියන එකට ටච් කරා. ඊට පස්සේ ඔයාලා මේ blur radius කියන එක 14 වෙනකන් වැඩි කරගන්න. ඊට පස්සේ මේ offset x කියන එක -13 වෙනකන් අඩු කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ offset y කියන එක 7 වෙනකන් වැඩි කරගන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා ආයෙත් මේක ටිකක් පිටිපස්සට යද්දී ඔයාලට හම්බ වෙයි relative position කියලා. ඔයාලා මේක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ මැද තියෙන icons දෙක උඩ ටච් කරලා මේක හරියට මේ ස්ක්‍රීන් එකේ මැදට ගෙන්නගන්න. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ෆයිල් එක වගේ ලකුණු ටච් කරලා මෙන්න මේ save as image කියන එකට ටච් කරලා මෙන්න මේ custom කියන එකට ටච් කරන්න. ඊට පස්සේ මෙතනින් ultra කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ save to gallery කියන එකට ටච් කරලා මේක ඔයාලගේ gallery එකට save කරගන්න. මේ වීඩියෝ එක බලුවට ඔයාලට බොහොම ස්තුතියි. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මතකතුව මගේ channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න.